Hey guys, welcome back to my channel. ඉතින් කලින් වීඩියෝ එකේ කිව්වා වගේ මේ වීඩියෝ එක අපි සෙන්ටෝසා අයිලන්ඩ් එකේ නැවතුන හොටෙල් එකේ හොටෙල් ටුවර් එක. ඉතින් මේ තමයි විලේජ් හොටෙල් සෙන්ටෝසා. මෙහෙම තමයි අපි ඉන්න ෆ්ලෝ එකේ ඉඳන් බැලුවාම හොටෙල් එක පේන්නේ. එහෙනම් මුලින්ම යමු අපේ රූම් එක කොහමද තිබුණේ කියලා බලන්න. මෙහෙම තමයි රූම් එක තියෙන්නේ. හයි. ඊට පස්සේ මේ පැත්තෙන් තියෙනවා. මෙතන තියෙනවා. bathtub එක බෙඩ් එක ටීවී එක විදිහට තමයි රූම් එක මේ පැත්තෙන් බලද්දි වෙන්නේ. අපි මේ හොටෙල් එක බුක් කරේ කියන්නේ බබි පූල් එක නිසා. යන්නම් පූල් එකට. මට පූල් එකට යන්න ඕනේ. පූල් එකට යන්න ඕනේ. යන්කෝ. පූල් එකක් නෙමෙයි පූල් ගොඩක් තියෙනවානේ. වව්. ඒවට යන විදිහ කිව්වේ නැද්ද රිසෙප්ෂන් එකේ? පූල් එකක් නෙමෙයි පූල් ගොඩක් තියෙනවා. ඉතින් ගිහලා බලමු. පූල් එකට යන්නේ. ඉතින් මේකේ ලේසි රිවර් එකත් එක්ක ඔක්කොම පූල්ස් 4ක් තියෙනවා. මේන් පූල් එක, අනිත් එක ඇඩ්වෙන්චර් පූල් එක, තව කිඩ්ස් පූල් එක. එහෙනම් යමු මේ පූල්ස් කොහොමද කියලා බලන්න. ඉතින් අද හවස් වරුවේම අපි මේන් පූල් එකේ ඉන්න තමයි හදන්නේ. ඉතින් ගිහින් බලමු මේන් පූල් එක කොහොමද කියලා. Times like all you want to do is run. Hear me out, hear me out. It's all the things you never show. There are the things I want to know. Secret start in your heart so slow. But if you don't wanna tell me now, I guess I'll never know. Losing almost all my energy. Morning. Breakfast ගන්න යන්නේ. නැගිටින්න පරක්කුම. මේකනේ. උදේම කට්ටිය යනවා පොඩ. අපිට good morning. හරිම නිදිමත පාටයි මොන. එහෙනම් breakfast එකට ගිහින් බ්‍රෙක්ෆාස්ට් එක arrange කරලා තිබුණේ බුෆේ එකක් විදිහට. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ බ්‍රෙක්ෆාස්ට් බුෆේ එක තිබුණේ. මම ඉතින් බුෆේ එකකට ගියාම පොඩි රෝමක් දාලා බලනවා කන්න කලින් මොනවද තියෙන varieties කියලා. ඉතින් මේ වගේ English breakfast එකකට ඕනෙව තිබුණා. මම තියෙන්නේ fried noodles. ඒත් එක්ක sausages. ඊට පස්සේ මම ආසම එකක් තිබුණා මෙන්න මෙතන. mint pancakes. එතකොට මෙතන තියෙන local foods මෙතන තියෙනවා nasi lemak. nasi lemak මැලේසියා වලත් හැම හොටෙල් එකේම වගේ තිබුණා. ඉතින් මෙහෙත් තියෙනවා. මේක නම් හරියටම දන්නේ නැහැ මොකද්ද කියලා. මෙතන තිබුණා මොකක් හරි කඩල කරි එකක්.
නාන් එක. ඉතින් මේ තියෙන සැලඩ් කෝන් එක මෙතන චීස් තිබුණා, හැම් තිබුණා, පෙපරෝනි. එතකොට මෙතන තිබුණා සීරියල් වර්ග කීපයක්ම. එතකොට මේ පැත්තේ ෆෘට් ජූස් තිබුණා. කුල්ලන යන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මෙතන හොටෙල් එක සම්පූර්ණයෙන්ම පේන්නේ. මේ හොටෙල් එකේ පූල්ස් 4ක් තියෙනවා. දැන් යන්නේ ලේසි රිවර් එකට. අපි කලින් හිටියේ අර මේක තමයි මේන් පූල් එක. ඒක ඉන්ෆිනිටි පූල් එකක්. එතකොට ඒක හදලා තියෙන ටර්කිෂ් ස්ටයිල් එකට තමයි හදලා තියෙන්නේ. හොට් ස්ප්‍රින්ග්ස් විදිහට තමයි ඒක හදලා තියෙන්නේ. එතකොට මෙතන තියෙන ඇඩ්වෙන්චර් පූල් කියලා. ඊට පස්සේ අතන කිඩ්ස් පූල් එක තියෙනවා. ඊට පස්සේ තියෙනවා ලේසි රිවර් කියලා. අපි දැන් යන්නේ ලේසි රිවර් එක. එතන ඇඩ්වෙන්චර් පූල් එක. මේ තමයි බාල්දි හොටෙල් එකේ view එක. එතන තියෙන kids pool එක. අන්නතෙන් චුටි වොටර් ස්ලයිඩ් එකක් තියෙනවා. ඒක හතර බබීට යන්න ඕනේ කියලා අඬනවා. ඒකටත් යමු. ඒ නිසා ඒකටත් යමු. දෙතාල හිටමු කියලා. දෙතම හෙඩම් පූල් එක කියලා. Baby, hi. Try කරන්න. නෑ හරියන්නේ. Oh, accident. අතන නෑ වෙනවා. ගන්න. ෂා. මල් දාලා ගියා. මම අතන ගොඩක් වෙලා බ්ලොක් වෙලා හිටියේ. අත නැද්ද? ගන්න. දැන් යන්නේ ඇඩ්වෙන්චර් පූල්.
පූල් එකේ තියෙන ජකුසි ඒරියා එක. ස්පා පූල්. මේක මේ පූල් එකේම කොටසක්.